द्वीपते मम अद सागत्याकरण यानी मैं सीमा गैटलुआ एक समाट समाट में तरम कमा अमारी के टिप गैटलुआ अब बालू मैं गैटलू गोमत कराने के दें मैं के दें बालन मैं गैटलू इस दम बालन मैं के अनिल ना कार्य पाती ना दिखे मैं गैटलू तूने बस समाट अनिल ना कार्य ඕන ගැටලුව තුන right දැන් මේක නම් ගැලීම ප්‍රකාශනයේ උඩයට දෙකම අනින ආකාරයට බලපාන කොටස් දෙකම දැන් අපි x සමානයි බිංදුව දැම්මොත් එකරින cos බිංදුව කියන්නේ 1යි එකරින 1 බිංදුවයි ආයි cos බිංදුව කියන්නේ 1යි එකරින 1 බිංදුවයි උඩ යටත් බිංදුවයි ඒ නිසා අනින ආකාරයක් තියෙනවා කෙලි මාදේශයෙන් අගයන්න බෑ right ඊළඟට බලන්න මේකේ cos නේ කෝණේ එකරින cos x ඉදිරියට තියෙනවා right तो सामान्य अभी एक दिन क्वेश्चन पढ़े आप काफी शुरू कराने को होंगे बाग कौन दाग शुरू कराएंगे राइट बाग कौन दान ना इतना कोस कोसाइन है तो ले मैं एक न ऐसी नहीं दिए तो मैं अभी बाग कौन है दान ने अपने दान को एक दिन बाग दिखाई साइन वार के एक्सपेडिशन में देख के रहा मैं यहाँ का बेजी में एक साथ रहेंगे बने දැන් මෙතන එකයි එකයි කැපෙනවා. එතකොට අපිට එන්නේ මෙතන සීමා එක ඍණ cos 2යි sin වර්ගය x වේදීම දෙක. වේදීම x අත. දැන් ආපහු හරියට මෙතන cos 2යි θ වගේ. අපි sin වර්ගය x වේදීම දෙක තනි පදයක් විදිහට ගත්තොත් θ කියලා ගත්තොත් मित्र इकड़ ने कॉस देखा है टीटा वगे आप इतना दें आप एक कैल मे कुछ आप तावकालिक आदेश दागन एक सुलुकी में पास हो टमाटर मे मेम तिनकट होना मे जीत सुनवा तिनकट होना तीन मे तो पैट लेके तावकालिक आदेश दागन बोलवा दें इकड़ना मित्री अपने गान बोलवा इकड़ना देखाई डेल्टा गेला कस देखाई डेल्टा या तो एक साथ रेणी बाड़ी गेला इतकोट अपने गान बोलवा मेही डेल्टा समान है साइन वर्ग एक्स बेजी में देख साइन वर्ग एक्स बेजी में देखता मैं डेल्टा गेला गया दैन अपने पहले बेन मेकअप अपने नया तो ना बाग कोनो लिदान बोल सीमा एक्स बिंदु का रहने विटर एक रीन देखाई साइन वर्ग के डेल्टा के लेना विधि में एक साथ रीन बाले मेक लिया ना बोला सीमा एक्स बिंदु का रहने विटर देखाई साइन वर्ग के डेल्टा विधि में एक साथ रीन बाले मैंने मैं यहाँ कार सुन दें දැන් මේක අපිට ලියන්න පුළුවන් සීමා මේ වගේ දෙයක් කරන්න පුළුවන් දෙකයි ඩෙල්ටා වර්ගයෙන් බෙදන්න සයින් වර්ගය ඩෙල්ටා වර්ගයෙන් යට බෙදන්න ඩෙල්ටා වර්ගයෙන් බෙදුවා නම් ඩෙල්ටා වර්ගය වැඩි කරන්නත් ඕනේ ඩෙල්ටා වර්ගය බෙදීම x හතරෙන් බලයි මේ ආකාරයට right डेल्टा वर्ग मेडिकल डेल्टा वर्ग बेदवा दें आप मेक लिया बोलवा समान सीमा एक्स बिंदु का देखाई साइन डेल्टा एट डेल्टा वाला संपूर्ण के वर्ग मेडिकल डेल्टा वर्ग अट एक सत्र बारे दें मित्र डेल्टा
ඇත්තට මේක අපිට දැන් අපි අපි දන්නවා මිනිස්සුන් ත්‍රිකෝණමිතික සීමා සුළු කරනකොට අපි භාවිතා කරන ප්‍රමේය තමයි sin θ θ θ බිංදු කණායන විට sin θ θ කියන එක එකයි කියන එක ප්‍රතිපලේ භාවිතා වෙන බොහෝ හැම විටම දැන් මේකට විදිහට අපි ඒ විදිහට භාවිතා කරනකොට දැන් මෙතන ඒක sin මෙතන තියෙනවා sin θ බෙදීම θ ආකාරයේ සිටියක් එහෙනම් sin δ බෙදීම δ හැබැයි මේක මේක එකට යන්නේ මේ x බිංදුව කරා යන විට මෙතන x බිංදුව කරා යන විට මේ ඩෙල්ටා බිංදුවට යනවා නම් විතරයි ඩෙල්ටා කියන්නේ sin වර්ගය x බෙදීම දෙක x බිංදුවට යනකොට sin වර්ගය x බෙදීම දෙකත් බිංදුවට යනවා එහෙනම් මේක එකට යනවා right අපි ඊට ඉස්සෙල්ලා මෙතන ආපහු ඩෙල්ටා වල ආදේශය දානවා සීමා x බිංදුව කරා යන විට දෙකයි sin sin वर्गे डेल्टा बिजीम sin वर्गे डेल्टा बिजीम sin वर्गे डेल्टा में आंका यट දැන් මෙතන ලියන බලා sin වර්ගය x බෙදීම දෙක මේකේ ඩෙල්ටා වර්ගය කියන්නේ මේකෙත් වර්ගය. එතකොට sin 4න් බලේ x බෙදීම දෙක යට x 4න් බලේ. සෝ දැන් මේක නම් අපිට පැහැදිලි සුළු කරතේ මේක එකට යනවා. නේද? සෝ මෙතන x sin වර්ගය x බෙදීම දෙක x බෙදීම දෙක මෙතන දෙකයි සීමා x බිංදුව කරායන්ට දෙකයි sin වර්ගය x බිංදුව දෙක යට sin වර්ගය x බිංදුව දෙක මෙතන අපිට ලියတဲ့ sin x බිංදුව දෙක යට x බිංදුව දෙකේ සම්පූර්ණ එකේ 4 වෙනි බලය හැබැයි මෙතන අපිට වැඩිපුර දෙකක් දාලා මේ දෙකේ 4 වෙනි බලයක් තමයි එන්නේ. මේ දෙකේ 4 වෙනි බලයට ඉලව් වෙන මෙතන දාන්න පුළුවන් දෙකේ 4 වෙනි බලයක් පිටින් දාන්න පුළුවන්. right? වැඩිපුර දෙකේ 4 වෙනි බලයෙන් ආපු නිසා. දැන් අපිට පුළුවන් මේක පැහැදිලිව මග යන්න. දැන් ඒක අගයන් පුළුවන් මෙතන දෙක මෙතන එන්නේ එකේ වර්ගය මෙතන වර්ගයක් තියෙනවා. මෙතන එකේ වර්ගය මේක සම්පූර්ණ එකේ වර්ගය right? එකේ වර්ගය මෙතන එන්නේ එකේ 4 වෙනි බලය එකේ 4 වෙනි බලය මෙතන එන්නේ දෙකේ 4 වෙනි බලය. ඒක අපිට එන්නේ දෙක බෙදීම 16 කියන්නේ 8න් එකයි. මෙන්න මේ ආකාරයට අපිට පුළුවන් ඒ සීමාවේ සීමා සොයන්න. ඒක අපිට ගැටළු ටික සංකීර්ණ වෙනකොට ආදේශයක් දාලා සමහරට ආදේශය තියාගැනීම සුළු කරන්නත් පුළුවන්. නැත්නම් අතරමඟදී ආදේශය ඉවත් කළා. නැවත අපිට සකස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන ආදේශය යොදාගන්නේ නැතුවම යන්නත් පුළුවන් මේ අවසානයේ මෙන්න මේ ප්‍රකාශනය බවට පත් කරන්න ඕනේ මේ ප්‍රකාශනට එන්න මෙතනට එන්න ඕන ආදේශය යොදාගන්නේ නැතුව right